පර්ෆියුම් ලෝකයේ හිඩන් ජෙම් එකක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. මේ තමයි අෆ්නාන් තුරාසි බ්ලූ. 2021 දී ලොන්ච් කරපු මේ පර්ෆියුම් එක ඇත්තටම හිඩන් ජෙම් එකක්. අෆ්නාන් තුරාසි පර්ෆියුම් සීරීස් එකේ එන ලොකු අයියා, එහෙමත් නැත්නම් OG perfume එක තමයි මේක. මේක ඇත්තටම ඩීසන්ට් සෙන්ට් ප්‍රොෆයිල් එකක් තියෙන සමර් ස්පෙෂල් ඔකේෂන් වලට යූස් කරන්න පුළුවන් හොඳ මෙන්ස් පර්ෆියුම් එකක්. මේක ක්‍රියේට් කරලා තියෙන්නේ ඉම්රාන් ෆස්ලානි. මෙයාගේ පර්ෆියුම් ගැන නම් කතා කරන්න ඕනේ නෑ. මං ගාව මෙයා ක්‍රියේට් කරපු පර්ෆියුම් 6ක් විතර තියෙනවා. ඒ තරම් මම ආසම පර්ෆියුම් කෙනෙක්. මේක ඉන්ස්පයර් කරලා හදලා තියෙන්නේ 2016 ආපු බුල්ගරි ටයිගර් කියන යූරෝ 400ක් විතර වෙන ලක්ෂරි පර්ෆියුම් එකකට සමාන. මේකේ නෝට්ස් විදිහට සිට්‍රස්, වුඩි නෝට්ස්, ඇම්බර්, මස්ක්, ස්පයිසිස්, පැචෝලි වගේ නෝට්ස් අපිට බලා ගන්න පුළුවන්. පැය 8කට වඩා හොඳ ලොන්ජිවිටි එකක් තියෙනවා. ඒ වගේම ප්‍රොජෙක්ෂන් එකත් නෙක්ස්ට් ලෙවල්. ඔයාලත් රිච් කැපී පෙනෙන විදිහට ඉන්න සුවඳක් හෙව්වනම් මේක තමයි හිඩන් ජෙම් එක. ඕන කෙනෙක්ට බ්ලයින්ඩ් බයි නොකරම වුණත් ගන්න පුළුවන් හොඳ පර්ෆියුම් එකක් තමයි මේක.